පස්සේ තව ලෙඩක් තමයි මෙන්න මේ වීල් එක. වෑල් එක ඇද වෙලා මේ වලට වැදිච්ච පාර පේනව නේද? අඩුම ගානේ ඉතින් ඔයිල් ටිකවත් බලලා නැහැ නේ මේ. ඔයිල් වතුර වගේ වෙයි. හැමෝටම සුබ දවසක් යාළුවනේ. අදත් ඔයාලට වෙන වගේ වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් බලන්න මේ බයික් එක මේ ස්ටාර්ට් වෙන්න නැතුව ආවේ. පොඩ්ඩක් ඔයාලා බලන්න මේ කික් කරලා තියෙන සද්දේ. ඔයාලට ඇහෙනවනේ කික් කරලා තියෙන සද්දයක්. ඉතින් මේ අපි ගවලා බලමු මොකද්ද මේ අවුල කියලා. Driving at night, windowless ride, feeling alive. Nothing in sight, forever in flight. Follow those lines, we'll make it this time. Blurry street lights, work as a guide to memories that we're making tonight. Oh yeah, we'll make it tonight. Yeah. I'll do anything that I feel like I wanna do. I'm living life like I got nothing left to prove. No end in sight, just always staying on the move. I'll go all night if that's just what I got. Life's too short to care about what you can't afford. Memories are in what you explore, so just don't be ignored. Go ask for more, go ask for more. 'Cause I've been living life right like I could just die any minute. Going for a ride down the side, PCH country limit. I don't need a guide, follow lights, take me where I wanna visit. Are you alive? I'll just breathe in. 'Cause I've been living life right like I could just die any minute. Going for a ride down the side, PCH country limit. I don't need a guide, follow lights, take me where I wanna visit. Are you alive? I'll just breathe in. I'm in a race that everybody's chasing fast. They wanna be that someone on the screen at last. They ain't looking inside for their needs in life. They wanna be liked by everybody in sight. But trust me, being free ain't spotlights. No, it's long nights and it's long fights with yourself all the time to get your mind right. But if you put in the work, you can find the light. Alright, I'll do anything that I feel like I wanna do. I'm living life like I got nothing left to prove. No end in sight, just always. ඉතින් යාළුවනේ මේ බයික් එකේ ලෙඩේ තමයි මේක එකපාර සද්දයක් ඇවිල්ලා වෙලාවකට කික් එක කිර වෙනවා. ඊට පස්සේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේකේ ලෙඩේ තිබිලා තියෙන්නේ මේ මෙන්න මේක ඇල්ල තමයි ටයිමින් ඇඩ්ජස්ටරේ. මෙතන දෙන පොඩි වීල් එකක්. මේකෙන් ඔහම තද වෙද්දි තමයි මේ චේන් එක කොහම පල්ලෙහාට තද වෙලා තමයි මේ චේන් එක හිර කරගන්නේ. ඉතින් මේක ඇල්ල කැපිලා. ඒ කියන්නේ කාලයක් එක්කම සද්දය ඇවිල්ලා බලලා නැහැ. ඉතින් අන්තිමට වීල් එකක් නැහැ. මේකක් කපාගෙන ගිහිල්ලා ඒක ඇල්ලත් ඉවරයි ගන්න දෙයක් නැහැ. ඊට පස්සේ තව ලෙඩක් තමයි මෙන්න මේ වීල් එක. මේක තමයි ඔයිල් පොම්ප වීල් එක. ඉතින් මේක එක දැත්තක්වත් නැහැ. මේ චේන් එක කරගෙද්දි මේ පොම්ප් එක කරගෙන ඕන. දැන් චේන් එක කරගුණාට මේ පොම්පේ ස්ලිප් වෙනවා දුවන්නේ නැහැ ඔය. එතකොට වෙලා තියෙන්නේ මේ එන්ජිමේ උඩ කොටසට මේ කෑල්ලට ඔයිල් වැඩ කරලා නැහැ. ඉතින් මේ කෑලි ටිකක් කැපෙලා. ඔයාලට මම පෙන්නනවා මේ වීල් එකේ සම්පූර්ණ හොඳ වීල් එක. මේ තියෙන්නේ අරක දැති තියෙන විදියයි මේක දැති තියෙන විදියයි ඔයාලට බලා ගන්න පුළුවන් නේ. මේ ඉතින් මේකේ එක දැත්තක්වත් නැහැ ඔය. චේන් එක වැඩ කරාට මේක කරගෙන්නේ නැහැ. අනිත් එක තමයි වෙලා තියෙන්නේ මේක චේන් එක තද කරගන්න නැති හින්දා ටයිමින් චේන් එක බුරුලට දුවලා බුරුලට දුවපුවාම ටයිමින් වෙනස් වෙලා ටයිමින් වෙනස් වුණාම වෙලා තියෙන දේ මෙන්න පිස්ටන් එකේ වෑල් වැදිලා. එතකොට මේ වෑල් එක ඇද වෙලා මේ වලට වැදිච්ච පාර පේනව නේද?
ඒ කියන්නේ පිස්ටන් එකේ වැදලා තියෙන වෑල් එක මේක. මෙන්න මෙතන. ඉතින් ඒකෙන් වෙලා තියෙන්නේ වෑල් ඇද වෙලා වෑල් එක ඇදුණා කියන්නේ ඉතින් වෑල් ගයිඩ් සවුත් වෙනවා. එතකොට එම් පිටින්ම හෙඩ් එක ඉවරයි. හෙඩ් එකේ මේ කෑලි එව්වත් කැපිලා ඔයිල් වැඩ කරන්නේ නැහනේ. ඒ ටිකත් කැපිලා බෝර් එකත් ඉවරයි. පිස්ටන් එකත් කැපිලා. ඉතින් මේ සද්දෙද්දි බලන්න නැතුණාම ඉතින් වෙන දේවල් තමයි මේ වෙලා තියෙන්නේ. ඉතින් අපරාධේ. පොඩ්ඩක් සද්දෙ එද්දි ඉතින් කොහොම හරි ගේමක් ගහගන්න බලන්න. නැත්තම් වෙන්නේ ඉතින් අර තිබ්බට වඩා තියෙන කෑලි ඔක්කොම කැඩුනහම මේ තව ගාණක් යනවා. එතකොට මේ ලෙඩේ 2-3 වුණාම ඔයාලට එතකොට මේ සෑහෙන ගාණක් යනවනේ බයික් එක ගන්න. හරි එහෙනම් අපි මේ බයික් එක ඉතුරු ටිකක් ගවලා බලමු. දැන් මේක රොඩ් එකක් සවුත් වෙලා තියෙන රොඩ් එකක් ගහන්න වෙනවා. ඔන්න ඔයිල් වල හැටි. ඔයිල් වල හැටි පේනව නේද? ඔයිල් වතුර වගේ. තනිකර වතුර ඔයිල්. ඉතින් දැන් රොඩ් එකක් ගහන්න ගියාම සාමාන්‍යයෙන් 10ක් විතර යනවා රොඩ් එක හදන්න. ඉතින් ඒක සම්පූර්ණ මේ බයික් එක හදපුවාම 30ක් 40ක් යනවා සම්පූර්ණ හදන්න. පොඩ්ඩක් සද්දෙද්දි හැදුවා නම් ඔයාලට මේක ගොඩින් බේර ගන්න තිබ්බා. පොඩ්ඩක් සද්දෙද්දි හැදුවා නම් ටයිමින් චේන් එක දාලා මේ වීල් එකයි මෙන්න මේ කෑල්ලයි කලින් දාගත්තා නම් සාමාන්‍යයෙන් ගොඩින් ගොඩ දා ගන්න තිබ්බා. ඒ කියන්නේ පෙල් 10000ක්වත් යන්නේ නැහැ. වැඩේ ගොඩ දා ගන්න තිබ්බා. ඉතින් හදන්න නැතුව ඔහේ දුවපුවාම වෙන්නේ ඩබල් වෙලා එනවා ලෙඩේ. අඩුම ගානේ ඉතින් ඔයිල් ටිකවත් බලලා නැහැ නේ මේ ඔයිල් වතුර වගේ වෙයි. ඔයිල් ටිකවත් වෙලාවට මාරු කරගන්න නැහැ. ඉතින් පේනවනේ ඔයිල් ගතියක්වත් නැහැ මේ. ඔයිල් ගතියක්වත් නැහැ වෙයි. තනිකර වතුර තියෙන්නේ. වතුර වෙලා ඔයිල් එක. හරි නෑ බයික් එක ඉතුරු ටිකක් ගලමු. ඔන්න යාළුවනේ වෑල් එකේ තත්ත්වය. ඔන්න ඇද වෙලා වල පේනවනේ ඇද වෙලා. ටයිමින් වෙනස් වෙලා වෑල් එක ඇදලා වේ. නෝකයි තත්ත්වේ. එන්ජිමත් බෑව බිමටම. මේකේ රොඩ් එක මේ ගහන්නත් වෙන රොඩ් එකක් ගිහිල්ලා ඔයිල් මාරු කරලා නැහැ නේ ජීවිතේට. ඉතින් රොඩ් එක යන්නේ නැතුව ඔයිල් මාරු නොකර දුවපුවාම මේ රොඩ් එක කැපෙනවා ඉක්මනටම. ඒ කියන්නේ නිකන් යකඩනේ ඇතිලෙන තනි කර කියන්නේ ඔයිල් ගතියක් නැහැ නේ. ඉතින් ටයිමින් චේන් සද්දේ දුවලා වෙලා තියෙන තවත් දෙයක් තමයි ඔයාලට පේනවනේ බෝර් එක ඇතුළේ යාරගෙන ගිහිලා චේන් එක වැදිලා. දැන් මේකේ බෝර් එක දාන්න වෙනවා. දැන් මෙතන වෙනසයි මෙතන වෙනසයි. ඔයාලට පේනවා ඉතින් කැපිලා තියෙන වාසිය. පීලක් වගේ හැදලා තියෙනවා මේ. ඉතින් බෝර් එක පුපුරලා මෙන්න මෙතනින් චූටි ඉරක් ගිහිල්ලා තියෙනවා. ඉතින් දැන් මේ බෝර් එක දාන්න වෙනවා. තේරුමක් නැහැ මේ බෝර් එක. ආරගෙනම ගිහිලා තින්නේ. දැන් ඉතින් ඔයාලට පේනවනේ
පොඩි දෙයින් වෙලා තියෙන දේ දැන් මේකට බෝර් එකක් තියන්නත් වෙනවා. මේක බෝර් කරලා ගන්න ගත්තට වැඩක් නැහැ. ඇතුළට හැරිලා හින්දා ඉතින් හෙඩ් එකක් පේනවනේ වලට. හෙඩ් එක නම් ලොකු අවුලක් නෑ. තාම නම් වැඩක් ගන්න පුළුවන්. හිල්ලලා නෑ. තව ටිකක් දිවුණනම් එහෙම දිවුණනම් කියන්නේ දුවන්න බැරුව තමයි ඇවිල්ලා තියෙන්නේ. හිරම වෙලා. පේනවනේ කැඩලා තියෙන විදිය. ඔයාලට පේනවනේ බෝර දෙකේ වෙනස. මේකේ වෙනස ඔය. දැන් ඉතින් මේකට පැකින් වාසිය අහුවෙන්නේ නැහැනේ මේ බෝර එක දැම්මට වැඩක් නැහැ. චූටි මේකක් තියෙන්නේ. ඉතින් මම ඔයාලට මේ දේවල් පෙන්වන්නේ ඉතින් මේ ඔයාලගේ බයික් වලත් මෙහෙම වෙන හින්දා. ඉතින් මම දාන මේ වීඩියෝ ඔයාලට වටිනවා ඇති කියලා මම හිතනවා. හරි එහෙනම් අපි මේකේ බඩු ටික ගෙනල්ලා මම ඔයාලට සම්පූර්ණම මුලින් ඉඳන් හයි කරන වීඩියෝ එකක් මේ අන්ජි මේ ගෙන්නම්. ඔයාලට හයි කරන විදිය පොඩ්ඩක් බලා ගන්න පුළුවන් එතකොට. හරි එහෙනම් මේකේ බඩු ටික ගෙනාපුවාම මේ මම සම්පූර්ණ වීඩියෝ එකක් ගෙන්නම්. ඔයාලා අනිවාර්යෙන් බලන්න. මගේ channel එක මේ subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ මම දාන වීඩියෝ එක බලන්න පුළුවන් ඉක්මනට. එහෙනම් හැමෝම සපෝට් එකක් දෙන්න. වීඩියෝ එක බලලා සද්ද නැතුව යන්න එපා. ඉතින් හෙල්ප් එකක් දෙන්න. එහෙනම් හැමෝටම ජය වේවා.